දළදා සමිඳු පිහිටයි. ගෞතම බුදුරජාණන් වහන්සේගේ 80,000 ධර්මස්කන්ධේ පහස ලද වාමශ්‍රී දන්ත ධාතුන් වහන්සේ උදෙසා පවත්වන හෙළේ මහා සංස්කෘතික පූජපහාරය සෙන්කඩගල ඇසල පෙරහැර මංගල්‍යයේ අවසන් මහරන්දෝලියට සියල්ල සූදානම්. අද රාත්‍රියේදී මහනුවර ඇසල පෙරහැරේ මහරන්දෝලිය වීදි සරන්නටයි මේ සැරසෙන්නේ. ඉතින් අද දිනේදී මේ පැවැත්වෙන්නේ 1713 වන කන්ද උඩරට ඇසල පෙරහැර මංගල්‍යයයි. දළදා සමිඳුන්ගේ හාස්කම් මුළු ලෝකයටම පෙන්වමින් මල් වරුසාවන් මැද පෙරහැර මංගල්‍යය නැරඹීමට මේ වන විට අති විශාල ජනකායක් මහනුවර නගරයට එක් රැස් වෙමින් සිටිනවා. මෙවර මහරන්දෝලි පෙරහැර අද රාත්‍රී 7:03 යෙදෙන සුබ මොහොතින් උතුරු දිශාභිමුඛව පෙරහැර පිටත්ව දළදා වීදිය ඔස්සේ ගමන් කර යටිනුවර වීදිය ඔස්සේ කන්දේ වීදියෙන් හැරගි DS සේනානායක වීදියට පිවිස රජ වීදියෙන් ඉහළට වීත් දළදා මාලිගාවට ගෙවදීමට සූදානම්. අද මහරන්දෝලියේ මගුල් ඇතු ලෙස ශ්‍රී දළදා කරඬුව වැඩමවීමේ භාග්‍ය හිමි කරගෙන තිබෙන්නේ කතරගම වාසනා හස්තියයි. එවගේම දෑලේ හස්තීන් ලෙස සිංහරාජා හස්තියත් කැලණියේ කණ්ඩුල හස්තියත් කටයුතු කිරීමට සූදානම්. ඇසල පෙරහැරේ නවතම තතුවිත්ති සමගින් ඔබ හමුවීමේ බලාපොරොත්තුවෙන් සමුගන්වා ඔබ සැමට දළදා සමිඳු පිහිටයි.